කවමදාකවත්ම මිනිස්සුන්ගේ හැඟීම් එක්ක සෙල්ලම් කරන්න යන්න එපා. මොකද ඒ හැඟීමට පුළුවන් ඒ මනුස්සයව ජීවත් කරවන්නත්, ඒ මනුස්සයව එකපාරම මරලා දාන්නත් පුළුවන්. මනුස්සයෙක්ට බලාපොරොත්තුවක්, මනුස්සයෙක්ට පොරොන්දුවක් දෙන්න කලින් සිය පාරක් හිතන්න, මේ පොරොන්දුව මට ඒ විදිහටම රකින්න පුළුවන් වෙයිද? මේ මං දුන්නු බලාපොරොත්තුව මට ඉෂ්ට කරන්න පුළුවන් වෙයිද කියලා හිතන්න. තමන්ට කෙනෙක් ඉන්නකොට, තමන්ට ඇත්තටම ආදරය කරන්න කෙනෙක් ඉන්නකොට, තමන් වචනකින් හරි කෙනෙක්ට කියලා තියෙනවා නම් මං ඔයාට ඉන්නවා, මං ඔයාට ආදරෙයි කියලා හරි. ඒ කෙනා ඉන්නකොට කවමදාකවත්ම වෙන මිනිසුන්ට හොරෙන් කතා කරන්න, වෙන මිනිස්සුත් එක්ක හොරෙන් සම්බන්ධකම් ඇති කරගන්න යන්න එපා. ඔයා හිතන්නේ සම්බන්ධකම ඇත්තටම ආදරය කරන කෙනාට අහු වුණාම ඒ කෙනාට කොච්චර වේදනාවක්, ඒ කෙනාට කොච්චර දුකක්, තනිකමක්, ඒ කෙනාගේ ඇස්වල කොච්චර කඳුළු පිරෙයිද කියලා. ඒ අවංකවම ප්‍රේම කරන මිනිසුන්ට තමන් දෙන ගින්දර තමන්ටත් දවසක ඒ විදිහටම ඒ ගින්දරෙන් පිච්චෙන්න වෙනවා කියන එක. තමන් බොරුවක් කරනවා නම් සිය පාරක් හිතන්න. මොකද කර්මය කියන දේ පඩිසන් දෙන්න ගත්තාම ඔයාට අඬා ගන්නවත් හරියට බැරි වෙයි.